ඔක්කොටම ඊයේ අපිට හිමකුණාටුවා මේ අපේ ගෙදර දොරකඩ බලන්න වෙලා තියෙන දේ කොහොම හිම ගහගෙන ඇවිල්ලා දැන් ඉතින් මේ ටික සුද්ධ කරගෙන යන්න එපා. ඉතින් තාම දැම්ම නම් සුද්ධ කරන්නේ නැහැ. මොකද හුලගත් එක්ක තාම හිම එනවා. ඉතින් ෆිස් ගිහිල්ලා ගෙදර ආවට පස්සේ කරන්න ඕනේ. මොකද ඒගොල්ලන් කියනවා තාම ස්ටෝම් එක තියෙනවා. ඉතින් තීරමක් වෙන්න දැන් සුද්ධ කරොත් ආයි මට සුද්ධ කරන්න වෙනවා. ඒකෙන්ද පොඩ්ඩක් චුට්ටක් විතර සුද්ධ කරගන්නවා පල්ලයට බහින්න පුළුවන් විදිහට. හරිම ලස්සනයි ඉතින්. ඔක තමයි ඉතින් කැනඩාවේ උදේට දැන් ඔයගොල්ලෝගේ සද්දේ හරිම ලේසි කියලා ලේසි තමයි වින්ටර් එක ටිකක් අමාරුයි මේවා සුද්ධ කරගෙන
අපේ ගෙවල් පැත්ත. ඉතින් හරියට පෙන්වන්න බැරි වුණානේ. මේ වාහන ගිහිල්ලාම තමයි සුද්ධ වෙලා තියෙන්නේ. සුද්ධ වෙලා කියන්නේ ඉතින් නැයින් තැනට ගිහිල්ලා මම පාරේ නවත්ත වාහනේ. දැන් අපි ඉතින් මේ ටික සුද්ධ කරගන්න. ටිකක් ගොඩක් තියෙනවා. බලමු. සයි. Come. You're not gonna actually jump in. You are පැත්තට යන්න. අර පැත්තේ නම් මේ පැත්තේ. හරියට යන්න. It's not that deep. නෑ නැත්තයි ඉතින් මගේ යන්න තුවාලේ. Yeah, just like Are you okay? I'm okay. Okay, bud, we get it. Get up. දැන් ඉතින් මේක සුද්ධ කරමු. පොඩි අතල්ලෙකුත් ගන්න එපා. නැත්නම් වැඩක් නෑ.